ඔයාගේ ෆෝන් එකේ WhatsApp ඇප් එකට වෙන කෙනෙකුගේ WhatsApp account එකක් link කරගන්න හැදුවට පස්සේ ඔයාට ප්‍රධානම ගැටලුවක් තමයි ඔයාගේ WhatsApp account එක තියාගෙන තවත් කෙනෙකුගේ WhatsApp account එකක් ගන්නේ කොහොමද කියන ප්‍රශ්නේ. ඉතින් ඒකට විසඳුමක් මේ වීඩියෝ එකෙන් ගෙනාවා. මේ වීඩියෝ එකෙන් WhatsApp account එක තියාගෙන WhatsApp app එක clone කරගන්න විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. එතකොට ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ account එකත් ඔයා ගාව තියාගෙනම තවත් කෙනෙකුගේ account එකක් ඔයාගේ ෆෝන් එකට ගන්න පුළුවන්. හරි. මේ app එකෙන් WhatsApp විතරක් නෙවෙයි clone කරන්න පුළුවන්. තව ඔයාගේ ෆෝන් එකේ තියෙන FB, Instagram, TikTok වගේ ඕනම app එකක් clone කරගැනීමේ හැකියාව මේ app එක හරහා සිදු කරන්න පුළුවන්. වීඩියෝ එක යන කලින් මතක් කරන්න ඕනේ අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. හරි. අපි දැන් යමු වීඩියෝ එකට. හරි. ඔයාලා මුලින්ම Play Store එකට යන්න ඕනේ. ඒකලා මේ search bar එකේ ඔයාලා search කරගන්න ඕනේ to clone app කියලා. අපි ඒක search කරගමු. හරියම search කරගත්තට පස්සේ මේ උඩින්ම ඇවිල්ලා තියෙන app එක. ඔයාලට පේනවා මේ app එක two accounts dual app space කියලා දෙනවා. අන්න ඒ app එක අපි දැන් අපේ ෆෝන් එකට download කරගමු. ඔයාලත් ඒ app එක ඔයාලගේ ෆෝන් එකට download කරගන්න. මේ app එකේ link එක මම description එකේ දාන්නම්. ඔයාලට ඒ link එක හරහා ගිහිල්ලා මේ app එකත් ඔයාලගේ ෆෝන් එකට download කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. මම ඒ app එක දැන් download කරගත්තා. ඔයාලත් app එක download කරගන්න. ඒකලා ඔයාලට පේනවා ඉතින් මේ තියෙන්නේ ඒ app එක two accounts කියලා තියෙන ඒ app එක. අපි ඒ app එක open කරගමු. හරි. ඉස්සෙල්ලාම app එක open කරගන්න හින්දා ඔයාලට පේනවා මෙතන agree and continue දෙන්න ඕනේ. හරි. මෙතෙන්ට allow දෙන්න. මේ තියෙන්නේ two accounts app එකේ interface එක. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් WhatsApp, Facebook, Instagram කියන app තුන. හරි. ඔයාලට දැන් මේකේ clone කරගන්න ඕනේ WhatsApp app එක හින්දා මේ මෙතන දෙන මේ WhatsApp app එක click කරලා ඔයාලට clone කරගන්න මේ හැකියාව තියෙනවා. ඔයාගේ මේ interface එකේම WhatsApp පෙන්වන්න නැත්නම් ඔයාලා මෙතන පේනවා ඇති ධන ලකුණ. අන්න ඒ ධන ලකුණ click කරලා මෙතන මේ WhatsApp කියලා app එක ඔයාලට පේන්න තියෙනවා. ඒ WhatsApp එකේ ඉස්සරහ තියෙන ධන ලකුණ click කරලා ඉතින් උනත් ඔයාලට මේ app එක WhatsApp app එක clone කරගන්න හැකියාව දෙනවා. ඔයාලට මේකෙන් WhatsApp පමණ නෙවෙයි Facebook, Instagram, TikTok, YouTube වගේ ඕනම app එකක් ෆෝන් එකේ තියෙන ඕනම app එකක් මෙතන මේ app එක ඉස්සරහ තියෙන ධන ලකුණ click කරලා clone කරගන්න හැකියාව තියෙනවා. අපි අපේ interface එකේ තියෙන WhatsApp app එක click කරලා app එක clone කරගමු. ඔය එකපාරක් මේ WhatsApp app එක උඩ click කරන්න. හරි. දැන් ඔයාලට පේනවා ඇති add in now please hold කියලා මෙතන වැටලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයාගේ WhatsApp app එක clone වෙන ගමන් තියෙන්නේ. මේක පිරෙන කටියක් ඉන්න. අපි බලමු මේක පිරලා ඉවරනහම කොහොමද අපිට WhatsApp එකට log වෙන්නේ කියලා. හරි. ඔයාලට දැන් පේනවා ඇති අපේ WhatsApp app එක දැන් clone වෙලා ඉවරයි. ඔයාලා මෙතන කැමති language එකක් දීලා ඉස්සරහට ගිහිල්ලා මෙතන agree and continue දෙන්න. ඒකලා ඔයාලට මෙතන පේනවා ඇති ඔයාගේ normal WhatsApp එකේ වගේම phone number දීලා register වෙන්න පුළුවන්. නැත්නම් කලින් වීඩියෝ එකේ කියනවා වගේ වෙන account එක link කිරීමේ හැකියාව ඔයාලට තියෙනවා. හරි. මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයාලට ඔයාගේ phone එකේ ඔයාගේම WhatsApp එක තියාගෙන මේ clone app එක පාවිච්චි කරලා තවත් WhatsApp app එකක් හදාගෙන තව කෙනෙක්ගේ account එකක් මේ WhatsApp එක කරා ඔයාගේ ෆෝන් එකට link කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න, comment කරන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට share කරන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එක click කරන්න. අපි ඉස්සරහට තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.
දැන් ඔයාලට සුබ දවසක්.